මෙතන දෙන්නකො ඉවරෙන් ගන්න බෑද මෙතන? අඩේ ඉතින් යන්න බර පැත්තට. ඒ මෙතන තියෙන තැනින් ගන්න බෑද? ඔයාට මං කියන දේ තේරුම් ගන්නකෝ. අනේ මිනිස්සු බලාන ඉන්නවා පුතේ. හරි ඉතින් මෙතනින් ෆෝන් එක. නෑ නෑ ඔයා ඇතුළට යන්නකො මියත් එක්ක. කොහෙටද? අර ඔයා යන්න කියන ආ යතුරු දෙන්න බයික් එක. නෑ නෑ නෑ. හරි බයික් එක. මේ ළමයි දාලා මම යනවද? ඔයා මේ ළමයි මම දාලා යනවද? ඒව මං දන්නේ නෑ ඉතින්. ආ අර පැත්තට යන්නකො නෑ. ආ අර කොහොමද දෙන්න දෙන්න? පිස්සු අඩේ. යන් ඔයාලා ෂොප් එකට නැත්තම්. ඔව් ඔව් යන්න. මායි හතරක් පුතා. ඇයි අතින් අල්ලන්න එපා. අපා මගේ අත පයින් අල්ලන්න එපා. කියන්න. ඔව් ඔව්. මේ අවට මිනිස්සු ඉන්නවා. ඔව් ඉතින් ෆෝන් එක දෙන්න ඉවරයිනේ කේස් එක. ඔයාගේ එක දෙනවා. ඔව්. හරිද? ඔයා මෙතනින් එහා පැත්තට යන්න අපි. ඇයි දන්නවද මෙතන? ඔයා මගෙන් ගත්ත A05 එක දෙනවද? ඔව්. ඈ දෙන්නකෝ. අඩේ මෙතන දෙන්න නැතුවනේ මේ දඟලන්නේ ඔයාට. ලැජ්ජ වෙන්නනේ නැතුවනේ. ලැජ්ජ වෙන්නේ නැතුවනේ. කෑ ගහන්නෙත් අපි හොරුනේ. යකෝ ලස්සනට මේ ගවුම් ඇඳගෙන ඒ මම කියලා අර පාරට යල්ලු. අර පාරට ගිහලා හැමිනියන් තොපි දෙන්න. බලන්නකෝ දෙන්න හුස්ති. තොරන් කරලා ඉවරලා බලන්නකෝ බලන්නකෝ කියන්නේ ඉන්නේ. ලැජ්ජ නැති යකෝ. ඇඳුම් ගලවලා ගවුම් එක හෙළුවෙන්. තෝ කෙල්ලෙක්ද? සුදට සුදේ ලැජ්ජ නැති යකෝ හොරෙන් කරන්න. අර මේ කඩ තියෙනවා කඩවල වැඩ බලයන්. ආ යන් අපි අර මේ DSC ඔය DSC එක යනවා රේත් නෑ නෑ ඉතින් මෙතන කෑ ගහන්න ඕනේ නෑ පොලිසියට යන්නකෝ. දෙන්න. දෙන්නනේ හැදුවේ. දෙන්න ඉතින් කොහේ යන්න නම් හදන්න එපා පුතේ ඈ. යන්නේ යන්නේ. ඇයි යන්නේ? ඈ. ඔව් ඔව්. මේ ලස්සන ගෑනු පට්ට හොරු ගවුම් ඇඳන් එන්නේ. ඒ ගන්න එපා බං. ඒ ඇතුළට ගන්න එපා හොරු හොරු. ඇතුළට ගන්න එපා. හොරු යන ගන්න එපා බං. මේ ලස්සන ඇඳගෙන මාල දාගෙන ඉන්නේ පට්ට හොරු. ගමුල්ලේ මේ බයික් එක. මේ කොයි නංගි නංගි කොහෙටද යන්න ඕනේ ෆෝන් එක දෙන්න? කලන්ත එනවද? මේ මෙතන බිම ඉඳ ගන්න. කියනවා ගැහුවා කියලා අය. ගැහුවා කියලා මම මේ ඉන්න ගැහුවා කියලා දාන්න නඩුවක් දානවා ලොවේ. ගැහුවා කියලා මට නඩු දාන්න තොපි දෙන්නටම දාන්න නඩුවක්. පොඩි යාළුවා උඹේ මූණ පේනවා මේ වීඩියෝ එකට. හරිද? පොලිසිය යන්න කලින් පොලිසිය ගෙන්නුවා. ඒ තෝ කේස් එක තිබ්බ එක. පොඩි ඔයා අයියා එහෙම කරන්න ආ කරන්න එපා දෙන හුත් ටික කන පොඩි වෙන්න බලපන්. මේ මේ බලන්. ඔය අනිත් පැත්ත අරන් අනිත් පැත්ත ෆෝන් එක වට්ටන්න එපා. ආ මේ බඩු ෆෝන් හොරු. මෙන්න ෆෝන් හොරු. මූණ පෙන්නන්න මූණ නංගි මූණ පෙන්නන්න අම්මට සිරි. මේ ෆෝන් හොරු. නෑ නෑ මේක මගේ එමි අයියා මේ මේ එමියක්ද මේ? මේ පාවිච්චි කරන්න බෑ ඔය ෆෝන් මේ වැඩක් නෑ කියලා. ඒ වැඩක් නෑනේ මේ මේ A05 මෙන්න A05 බඩු. මෝටරෝලා. ඔව්. හරියන්නේ නෑ නේද බබා? ආන් එන්න හරි. අන්න එන්න ඔව් අන්න එන්න. මේ ළඟින් යන එක කමන්නේ කපලා හදනවා අපි. මදද? ඔව් ඒ මම අර කණු එකක් ගත්තා ඔයාට. ඔව්..